ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ බිරියානි එකක්, සිම්පල් බිරියානි එකක් ඉන්දියන් ක්‍රමයට. ඉතින් මේ සිම්පල් බිරියානි එක ඉන්දියානු ක්‍රමයට හදන බිරියානි එක ඕනම කෙනෙකුට කන්න පුළුවන් විදියට අපි හදමු. අපි බලමු මොනවද මේකට ඕන වෙන්නේ, කොහොමද හදන්නේ කියලා. ඉතින් ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් Maleedesilva කියලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ළඟම තියෙන notification bell එක ඕල් දාලා තියාගන්න. එතකොට තමයි ඔයාලට වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. basmati හාල් කෝප්ප 3ක් සහ chicken කිලෝ 1කින් තමයි අද බිරියානි එක හදන්නේ. ඒ වගේම ලොකු අලගෙඩි 2ක් අවශ්‍ය වෙනවා. ලොකු බීලුණු ගෙඩි 3ක් අවශ්‍ය වෙනවා. අවශ්‍ය සියල්ල මම ඔයාලට සඳහන් කරලා තියන්නම්. ඒ වගේම එකතු කරන ගමන් ඔයාලට ඒ නම් සඳහන් කරන්නම්. මෙතන තියෙන ලොකු තක්කලි ගෙඩියක් උඩාවට කපාගෙන, ඒ වගේම නනා, එහෙම නැතිනම් ඒකට මින්ට් කියලා කියන්නේ, ඒ වගේම අරාබි භාෂාවෙන් කොස්බර් කියන්නේ කොත්තමල්ලි කොළ වලට ගාගත්තු සුදු ලුණු, අමුල්ගුරු, මේස හැඳි එක බැගින් එකතු කරගෙන තියෙනවා මෙතන. ඒ වගේම ලොකු ලුණු ගෙඩි 3ක් පෙති ගහලා පැත්තකින් තියාගෙන තියෙනවා. චිකන් එක ටිකක් ලොකු කෑලි වලට චිකන් 1 කිලෝ 1 කෑලි 6කට විතර කපලා මේ විදියට හොඳින් සෝදලා පෙරිසිදු කරගෙන, ඒකට මම කහ කුඩු සහ විනාකිරි මේස හැන්දක්, ඒ වගේම ලුණු ටිකක් එකතු කරලා මේ විදියට මැරිනේට් කරලා පැයක් පැත්තකින් තියා ගන්නවා. ලුණු ගෙඩි 2ක් බැදලා පැත්තකින් තියා ගන්න ඕන. චිකන් එක ලෑස්ති කරලා පැයකට පස්සේ අපි මේ උයන්න ලෑස්ති වෙන්නේ ඔලිව් ඔයිල් මේස හැන්දක්, ඒ වගේම බටර් මේස හැන්දක් එකතු කරලා ඒකට සුදු ලුණු, අමුල්ගුරු, ඒ වගේම පෙති ගසාගත්තු ලුණු ගෙඩියක් මෙතෙන්ට එකතු කර ගන්නවා. එකතු කරගෙන මේක හොඳින් ෆ්‍රයි කර ගන්න ඕනේ. මේ වෙලාවටම ඔයාලට එකතු කරන්න පුළුවන් බේ ලීව්ස්, ඒ වගේම කුරුඳු පොතු කෑල්ලක්, කරදමෝම් ඇට 3-4ක්, කරාබුන ඇටි 2ක් විතර, ලොකු ලුණු ගෙඩි 2ක් විතර බැදලා පැත්තකින් තියා ගන්න ඕනේ. මේ වෙනකොට අඩු ගින්දරේ කළු පාට වෙන්නේ නැති වෙන්න මේ විදියට බැද ගන්න ඕනේ. ඊට පස්සේ අපි මැරිනේට් කරගත්තු චිකන් ටික මේ විදියට පැත්තකින් තියා ගන්නවා, සයිඩ් එකෙන් සයිඩ් එකට. එක පැත්තක් පාට වෙනස් වුණාට පස්සේ අනිත් පැත්ත හරවන්න ඕනේ. ඒ විදියට තමයි විනාඩි 6ක් විතර අපිට පුළුවන් මේක දෙපැත්ත හරවලා කුක් කරගන්න. මේ වෙනකොට ලොකු අලගෙඩි 2ක් ලොකු කෑලි වලට කපලා සුද්ධ කරලා සෝදලා පැත්තකින් තියාගෙන තියෙනවා. ඒ වගේම මේ බත් එකට අපි වෙනම තමයි බත් හදලා එකතු කරගන්නේ. බත් වෙනම තම්බ ගන්න ඕන, ගොඩක් තම්බන්න නැතුව බාගෙට. කැරට් අලයකුත් ගාලා ඒකටම එකතු කරගෙන තමයි අපි බත් බාගෙට තම්බගන්නේ. ඉතින් හාල් සෝදන විදිය මම ඔයාලට කියන්නම්, කොහොමද හාල් සෝදගන්නේ, කොහොමද හාල් තම්බගන්නේ කියලා. මේ වීඩියෝ එකෙන් ඔයාලට ඒකත් ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මේවා හාල් එකතු කරන්න විනාඩි 30කට කලින් තමයි හාල් සෝදලා තියා ගන්න ඕන. හාල් සෝදන විදිය නම් හොඳින් හාල් 6-7 සැරයක් විතර වැඩි පොඩි කරන්නේ නැතුව අතින් කරකවලා හාල් ටික හොදලා, ඊට පස්සේ ඒකට උණු වතුර එකතු කරලා, විනාකිරි මේස හැන්දක් එකතු කරලා, ලුණු තේ හැන්දක් විතර එකතු කරලා වහලා පැත්තකින් තියාගන්න විනාඩි 30ක්. ඒ විදියට හාල් ටික ගත්තොත් ඔයාලට මේ බත් එක උයලා දවස් 2ක් යනකම් බත් නරක් වෙන්නේ නැහැ. ලස්සනට බත් ටික තියෙනවා. ඒ ක්‍රමයට හාල් ටික හොදලා ඔයාලා ලෑස්ති කරගන්න basmati හාල්. ඉතින් මේ විදියට දැන් දෙපැත්තම කරකවගෙන ඉවරයි. දෙපැත්ත පොඩ්ඩක් ෆ්‍රයි කරලා. ඉතින් මේ වෙලාවේ තමයි මම බේ ලීව්ස් එකතු කරන්නේ. ඕගොල්ලෝ බේ ලීව්ස් එකතු කරන ෆ්‍රයි කරන වෙලාවටම එකතු කරගන්න. ඒකට අවුලක් නැහැ. ඉතින් මම චුට්ටක් අමතක වුණා. ඒක නිසා මේ විදියට නැවත එකතු කරගන්නවා. කරදමෝම් ඇට 5ක් විතර, ඒ වගේම කරාබුන ඇටි 2ක් විතර, පොඩි කුරුඳු පොතු කෑල්ලක්, බේ ලීව්ස් 3ක්, ඒ වගේම කහ තේ හැඳි කාලක් විතර, garam masala powder මේස හැඳි 2ක් විතර එකතු කරගන්නවා. ඒ වගේම යෝගට් 2ක්, බැදගත්තු ලුණු කෝප්ප 2ක් මේ විදිහට එකතු කරගන්නවා. කොළ ಜಾති ඔක්කොම එකතු කරගන්නවා. coriander කොළ සහ mint කොළ, ඒ වගේම තක්කලිත් එකතු කරගෙන, අල ටිකත් එකතු කරගෙන මේ විදිහට අපි උයාගමු. කැප්සිකම් එහෙම නැතිනම් ලොකු මාළු මිරිස් කරල් 1ක් විතර හොයාලට පුළුවන් පොඩියට 4 කොටු කපලා මේකට එකතු කරගන්න. කැමති නම් විතරක් ඔයගොල්ලෝ එක එකතු කරගන්න. රසය අනුව ලුණුත් එකතු කරගන්න. ඉතින් කලින් අපි චිකන් වලට ලුණු එකතු කරලා තියෙනවා. ඒක නිසා ඔයාලා කල්පනාවෙන් ලුණු ටික එකතු කරන්න. ඉතින් මේකට වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. අවශ්‍ය නම් විතරක් ඔයාලට තේරෙනවා නම් තැම්බෙද්දි වතුර මදි කියලා කෝප භාගයක් විතර එකතු කරගන්න. මේ චිකන් ටික තැම්බිලා ඉවර වෙන්නේ අපිට තැම්බිච්ච අවසානයේදී. ඉතින් අපිට පුළුවන් එක බලලා
උයලා අවසන් කරන්න. ඊට පස්සේ බත් එකතු කරගන්න. මේ ඩෙකරේෂන් එකට මම කජු එකතු කරගන්නේ නැහැ. ඔයාලට ඩෙකරේෂන් එකට කජු එකතු කරගන්න අවශ්‍ය නම් පළවෙනියෙන්ම ඔයගොල්ලෝ බටර් ෆ්‍රයි කරන වෙලාවට කජු ටික දෙපැත්ත ෆ්‍රයි කරලා විනාඩියක් විතර ඊට පස්සේ පැත්තකින් තියලා තමයි උයන්න පටන් ගන්නවා ලුණු හැම දෙයක්ම එකතු කරලා. ඉතින් ඒ විදිහට කජු ටික ඔයාලා ඩෙකරේෂන් කරනවා නම් චුට්ටක් ෆ්‍රයි කරලා ඉස්සලාම් පැත්තකින් තියාගන්න. ඒ වගේම ඔයාලා උයන්න කලින් ලුණු බැදලා පැත්තකින් තියාගන්න. ලුණු ගෙඩි 3ක් පෙති ගහලා පැත්තකින් තියාගන්න ඕන. ඔයාලට පුළුවන් මේකට බිරියානි පවුඩර් ස්පෙෂල් එක උනත් එකතු කරන්න. එහෙම නැතිනම් ගරම් මසාලා පවුඩර් එක මේකට එකතු කරන්න පුළුවන්. ඔයාලා කැමති නම් මේ තක්කාලි එකතු කරන වෙලාවට උණු වතුර ටිකක් දාලා බ්ලෙන්ඩ් කරලා උනත් මේ තක්කාලි ටික එකතු කරන්න පුළුවන්. ඔයාලගේ කැමැත්ත අනුව තක්කාලි එකතු කරගන්න. මේ චිකන් එක තැම්බෙන්න ඕන. හොඳට තැම්බුණාට පස්සේ අපි උයලා අවසන් කරගන්න පුළුවන්. යෝගට් වල සාරයෙන් අපිට පුළුවන් මේක තැම්බෙන්න. අනවශ්‍ය වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒ විදිහට තමයි මේ තියෙන්නේ. හාල් සෝද ගන්න විදිය තමයි basmati හාල් හොඳට ඇඟිලි තුඩු වලින් කරකවලා 6-7 සැරයක් හොද ගන්න ඕන. ගොඩක් කැඩෙන්න හාල් ටික හයියෙන් අල්ලන්න නැතුව ගානට හොදගෙන ඊට පස්සේ ඒකට උණු වතුර එකතු කර ගන්නවා. ඒ වගේම සුදු විනාකිරි තේ හැන්දක් එකතු කර ගන්නවා. ලුණු තේ හැන්දක් විතර එකතු කරගෙන මේක විනාඩි 20ක් 30ක් වහලා තියන්න ඕන. විනාඩි 30ක් තියනවා නම් හොඳයි. මේ තියෙන ඊට පස්සේ විනාඩි 30කට පස්සේ මම මේ හාල් ටික බාගෙට තඹ ගන්නේ. ඔලිව් ඔයිල් සහ බේ ලීව්ස් කොළ ඒ වගේම මේකට එන්සාල් ඇට දෙකක් තුනක් තව එකතු කර ගන්නවා. මම මේකට කුරුඳු පොතු කෑල්ලක්. ඊට පස්සේ ඒකට රසය අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. හාල් ටික සහ දාගත්තු කැරට් ටික මේ විදිහට එකතු කරගෙන බාගෙට තමයි තඹගන්නේ. බාගෙට තඹලා වතුර පෙරාගෙන පැත්තකින් තියා ගන්නවා. ඒ පෙරා ගන්න වතුර ඔයගොල්ලන්ට පුළුවන් කෝප භාගයක් විතර පැත්තකින් තියාගන්න. ඒක අපිට අවසානයේ අවශ්‍ය වෙනවා. දැන් අපේ චිකන් එක හොඳින් තැම්බිලා තියෙන්නේ. මේක ගොඩාක් හිඳනකම් තියන්නේ අපි. ටිකක් මේකේ උකු සාරය කරිගතිය තියෙනකොට තමයි අපි මේකට හාල් එකතු කරගන්නේ. ඔයාලට පේනවා මේකේ ගොඩක්ම හිඳිලා නැහැ, කර වෙන්න හිඳිලා නැහැ. අඩිය වතුර චුට්ටක් තියෙනවා. චිකන් ටික සහ අල ටික හොඳට තැම්බුණා නම් අපේ පදම හරි. ඉතින් ඔයාලට පුළුවන් මේක හැන්දක ආධාරයෙන් චිකන් තැම්බිලාද කියලා බලන්න. දැන් මේ වෙනකොට අපේ හාල් ටික බාගෙට තැම්බිලා ඔයාලා දැක්කේ කැරට් වල මික්සර් වතුර තමයි. කියන්නේ හාල් සහ කැරට් තැම්බිච්ච වතුර. මම එකෙන් කෝප භාගයක් පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ අපි මේකට අර පෙරාගත්තු බත් ටික උඩින් එකතු කර ගන්නවා. හරිම ලේසි, වැඩ ගොඩක් නැහැ. අවශ්‍ය දේවල් ටික හරි විදියට දැම්මම ඒ වගේම ඒ කියන ක්‍රමයට බත් ටික තඹ ගන්න ඕනේ. නැත්තම් මේකේ ගොඩක් හාල් තඹලා අපි ගත්තොත් ඊළඟ සැරේ අපි ආයේ මේක දැන් මේ වෙලාවට කුක් කරනකොට බත් ගොඩක් බෙරි වෙනවා. ඒක නිසා තමයි බාගෙට හාල් තඹ ගන්න ඕන කියන්නේ. ඉතින් කැරට් ගාන ග්‍රේටර් එකෙන් තමයි කැරට් ගාලා අරගෙන තියෙන කැරට් ලොකු ගෙඩියක්. අපිට එතකොට මේකට සැෆ්‍රාන් චුට්ටක් අවශ්‍ය වෙනවා. දැන් හාල් ටික බත් ටික මේ විදියට අඩු කරලා ඊට පස්සේ ඊට උඩින් බැදගත්තු ලුණු මේ විදියට එකතු කරගෙන කොත්තමල්ලි කොළ ටිකකුත් එකතු කරගෙන අපි මේකට උඩින් සැෆ්‍රාන් ටිකක් පාට කර ගන්නවා. ඔයාලට පුළුවන් සැෆ්‍රාන් නැත්තම් ෆුඩ් කලරින් අරගන්න. ඒ වගේම මින් කොළ ටිකකුත් මේකට උඩින් ඉහා ගත්තම ගොඩක් සුවඳයි රසයි. කොත්තමල්ලි කොළ, මින් කොළ සහ සැෆ්‍රාන් බැදගත්තු ලුණු. ඉතින් අපි බැදගත්තේ ලුණු ගෙඩි 3ක් නේ. අපි එක ලුණු ගෙඩියක් වගේ තමයි මෙතෙන්ට ගන්නෙ. අනිත් ලුණු ගෙඩි දෙකම අපි උයන වෙලාවට එකතු කරගත්තා. දැන් මේ විදියට අපි මේක විනාඩි 20ක් විතර යටින් තැටියක් තියලා අඩු ගින්දරේ උයා ගන්න ඕනේ. මේක පියන වහන්න කලින් ඕගොල්ලන්ට පුළුවන් පෙරාගත්තු කැරට් වතුර එකෙන් මං කෝප භාගයක් තියාගන්න කියලා. මේකට උඩින් පොඩ්ඩක් ඉහලා ඊට පස්සේ මේකට ගී ටිකක් වලට පුළුවන් එකතු කරන්න. ගී නැත්තම් බටර් හරි එකතු කරගන්න පුළුවන් මේ විදියට. ඉතින් එකතු කරගෙන මේක මේ සඳහා මම යොදාගත්තේ ෆුඩ් කලරින් නෙවෙයි, සැෆ්‍රාන්. ඉතින් ඔයාලට සැෆ්‍රාන් නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් ෆුඩ් කලරින් යොදා ගන්න. ඒ වගේම අපි මේකට කැරට් ගාලා බත තම්බනකොට එකතු කරනකොට අලුත්ම පෙනුමක් එනවා. ඉතින් අපිට කලර් එකක් අවශ්‍යත් නැති තරමට ලස්සනට තියෙනවා. ඔයාලට පුළුවන් මේ විදියට උනත් ෆුඩ් කලරින් නැතත් කැරට් වලින් සරසගෙන බත ඒ විදියට උයා ගන්න. ඒ වගේ මේක පියන වහන්න කලින් මේකට අමු මිරිස් කරල් කීපයක් මම තැනින් තැනට එකතු කර ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් රසය අනුව මිරිස් වලට කැමති නම් අමු මිරිස් කරල් කීපයක් එකතු කරගන්න. ඒ වගේම මම මේකට හදාගන්නේ යෝගට් සහ
cucumber mix කරලා salad එකක්. ඒක ටිකක් cucumber පෙති කපලා ඊට පස්සේ ඒකට ටිකක් දියාරුවට වගේ ටිකක් කිරි ගතිය වගේ හිටින්න තමයි ඒකට හදාගන්නේ යෝගට් එක. එහෙම තමයි ඉතින් මේකට මම එකතු කරගත්තේ. මේ තියෙන විනාඩි 30කට පස්සේ. ඉතින් දැන් හොඳට බත් එක තැම්බිලා පොඩ්ඩක්වත් මේකේ අඩිය අල්ලන්නේ නැහැ. අපි අඩියට තැටියක් තිබ්බාම හොඳ ගානට බත් එක තැම්බෙනවා. ඒ වගේම ටිකක් ඝනකම වාදනයක අඩිය ඝනකම වාදන තියෙනවා. ඒක ටිකක් මිල ඉහළයි. ඔයාලට පුළුවන් ඒ වගේ වාදනයක් බිරියානි එකක් හදනකොට පාවිච්චි කරන්න. හරිම රසට සුවඳට තියෙනවා. හරිම සොෆ්ට් එකට තියෙනවා. ඔයාලට පේනවා ගොඩක් ලස්සනයි. ඉතින් ගොඩක් කලර් එකකුත් නැහැ. කැරට් දාපුවාම තවත් ලස්සනයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.